අවුරුදු මිලියන 66කට කලින් එවරස් කන්ද තරම් විශාල දැවැන්ත ග්‍රාහකයක් පෘථිවිය ගැටීම සිද්ධ වුණා. මේ ග්‍රාහක ඝට්ටනයත් එක්ක එතෙක් පෘථිවිය පාලනය කළ ඩයිනසෝරයන් සියලුම දෙනාම නෂ්ට වී යාම සිද්ධ වුණා. ඔවුන්ගෙන් පැවතෙන සතුන් පවා. නමුත් ඩයිනසෝරන්ගෙන් ඍජුවම පැවතෙන පක්ෂීන්ට මේ ග්‍රාහක ඝට්ටනයෙන් දිවි ගලවා ගැනීමට අවස්ථාව ලැබෙනවා. මේ වන විට පෘථිවියේ ජීවත් වන ඩයිනසෝරයන්ගෙන් ඍජුවම පැවතෙන එකම සත්ව කොට්ටාසය බවට පත්වෙන්නේ පක්ෂීන්. පක්ෂීන් ඩයිනසෝරයන්ගෙන් පරිණාමය වන්නේ කොහොමද? වර්තමානයේදී අපිට දත් සහිත පක්ෂීන් දක්නට නොලැබෙන්නේ ඇයි? ඒ වගේම පක්ෂීන් ග්‍රාහක ඝට්ටනයෙන් දෙවි ගලවා ගත්තේ කොහොමද? පක්ෂීන් ඩයිනසෝරයන්ගෙන් පරිණාමය වෙන්නේ මීට පස්සර මිලියන 160කට විතර කලින් ඩ්‍රොමියසෝරස් එහෙම නැත්නම් රනින් ලිසාඩ් විදියට හඳුන්වන විශේෂිත ඩයිනසෝර කණ්ඩායමකින්. මොවුන් වෙලෝසිරැප්ටර්ස්ලා අයිති වෙන පියාටු සහිත තෙරපොඩ් පවුලකට අයිති වෙනවා. මෙයාලත් අයිති වෙන්නේ තෙරපොඩ්ලටම තමයි. හැබැයි මේ පවුලට නම් නෙවෙයි. මේ ග්‍රාහක ඝට්ටනයත් එක්ක ඩයිනසෝරයන් සහ ඔවුන්ගෙන් පැවතෙන සියලුම ජීවීන් නෂ්ට වී යාම සිද්ධ වුණත් ඔවුන්ගෙන් ඍජුවම පැවතෙන පක්ෂීන්ට දිවි ගලවා ගැනීමට හැකියාව ලැබෙනවා. මේ දේ සිද්ධ වුණේ කොහොමද කියන එක සම්බන්ධව විද්‍යාඥයන්ට අදටත් නිශ්චිත පිළිතුරක් ඇත්තේ නැහැ. නමුත් ෆොසිල සාක්ෂි සහ පර්යේෂණ මගින් මේ පිළිබඳ දල අදහසක් ගොඩනගා ගැනීමට හැකියාව ලැබිලා තියෙනවා. වර්තමානයේ ලෝකයේ ජීවත් වෙන පක්ෂීන්ට දත් පිහිටන්නේ නැහැ. ඒ වෙනුවට ඔවුන්ට පවතින්නේ විවිධ හැඩවල් ඒ වගේම ප්‍රමාණවලින් යුතු තියුණු හොටවල්. නමුත් ඩයිනසෝරයන්ගේ යුගයේ ජීවත් වුණු ඇතැම් පක්ෂීන්ට දත් පැවතුණා. උල්කා ඝට්ටනයත් එක්ක දත් සහිත සියලුම පක්ෂීන් පෘථිවියෙන් වඳ වී යන සිද්ධ වුණා. මේකට හේතුුනේ මේකයි. අපි දන්නවා කවුරු හරි සතෙක්ට දත් පිහිටන්නේම විශාල ප්‍රමාණයේ ආහාර කුඩා කැබලිවලට කඩා ගැනීම සඳහා කියලා. ෆොසිල සාක්ෂි අනුව පෙනී ගිහිල්ලා තියෙන්නේ දත් පැවතුණු පක්ෂීන් තරමක් විශාල ශාක කොටස් ඒ වගේම කුඩා සතුන් වගේ දේවල් ආහාරයට අරගෙන තියෙනවා කියලා. ඒ වගේම ඔවුන් සාපේක්ෂව දත් නොමැති වුණු පක්ෂීන්ට වඩා වැඩි ආහාර ප්‍රමාණයක් ලබාගෙන තියෙනවා. නමුත් අපි දත් රහිත පක්ෂීන් සැලකුවහම ඔවුන් ප්‍රධාන විදියටම බීජ කුඩා කෘමි සතුන් වගේ දේවල් තමයි ආහාරයට අරගෙන තියෙන්නේ. පැවතුණු තියුණු හොට බීජ විවෘත කර ආහාරයට ගැනීම පහසු කළා. ඒ වගේම අතට අහුවෙන ඕනම දෙයක් කාලා ජීවත් වෙන්න පුළුවන් හැකියාවකුත් මෙයාලට තිබුණා. ග්‍රාහකයේ පෘථිවිය ගැටීමත් එක්ක විශාල දූවිලි බලාවන් ප්‍රමාණයක් සහ ජල වාෂ්ප ප්‍රමාණයක් වායුගෝලයට මුදා හැරුණා. මේ දූවිලි බලාවන් මුළු අහසම වසා ගැනීමත් එක්ක වසර ගණනක් පවතින න්‍යෂ්ටික ශීත ඍතුවක් ආරම්භ වුණා. පෘථිවියට සූර්යාලෝකය නොලැබීම නිසා ප්‍රභා සංශ්ලේෂණය සම්පූර්ණයෙන්ම අඩාල වුණා. ශාක මත යැපුණු ශාක භක්ෂකයින්ට ආහාර නොමැතිවීම නිසා මුලින්ම ඔවුන් නෂ්ට වීම ආරම්භ වුණා. ශාක භක්ෂක ගාණයන් අඩුවීමත් එක්ක මාංශ භක්ෂකයින්ට ආහාර හිඟ වෙන්න පටන් ගත්තා. මේ නිසා ආහාර කියලා කියන්නේ පෘථිවියේ තියෙන දුර්ලභම දේ බවට පත් වෙන්න වැඩි කාලයක් ගත වුණේ නැහැ. ඉතින් මේ වෙලාවේ අතට අහුවෙන ඕනම දෙයක් කාලා ජීවත් වෙන්න පුළුවන් ජීවියෙක් ඉන්නවා කියන්නේ එයාට මේ පරිසර තත්ත්වයන්ට ඉතාමත් වේගයෙන් අනුගත වෙන්න පුළුවන් වෙනවා. ඒ වගේම බීජවල ආහාර සංචිත කරලා අහිතකර කාල තරණය කරන්න මේ බීජවලට පුළුවන්කමක් තියෙනවා. මේ නිසා මුළු පෘථිවියම ප්‍රභා සංශ්ලේෂණය සම්පූර්ණයෙන්ම නතර වුණත් පරිසරය කොච්චර කටක වුණත් මේ බීජ තුල අනිවාර්යෙන්ම ආහාර තියෙනවා. ඒ වගේම මේ සිදුවීමෙන් බේරුණු සෑම පක්ෂයක්ම ප්‍රමාණයෙන් කුඩා ජීවීන් වුණා. පෙනී ගිහිලා තියෙන ආකාරයට මේ කාලේදී විශාලතම පක්ෂියාත් වර්තමානයේ ඉන්න තාරාවෙකුට වඩා විශාල වෙලා නැහැ. ඉතින් සාපේක්ෂව ප්‍රමාණයෙන් කුඩා දේහයක් නඩත්තු කරන්න අවශ්‍ය වෙන්නේ අඩු ආහාර ප්‍රමාණයක්. ඒ වගේම දේහයන් ප්‍රමාණයෙන් කුඩා වෙන තරමට වේගයෙන් ප්‍රජනනය කරන්න පුළුවන්. කටුක පරිසර තත්ත්වවලදී යම්කිසි ගහණයකට පුළුවන් නම් වේගයෙන් ප්‍රජනනය කරන්න. ඒකේ ගහණයේ ස්ථායීතාවය පවත්වා ගැනීමට උපකාරී වෙනවා. ශීරපායින් පවා මේ යුගයේදී සර්වයිව් වෙන්න අනුගමනය කළේ මීට සමානම ක්‍රියාවලියක්. ඔවුනුත් කුඩාවට ඉන්දියා අතට අහුවෙන දෙයක් කෑවා. ඒ වගේම ඉතාමත් වේගයෙන් ප්‍රජනනය කළා. මේ අහිතකර කාලපරාසය ජයග්‍රහණය කරපු හැම ජීව විශේෂයක්ම වගේ පොදුවේ මේ ක්‍රියාවලින්ම අනුගමනය කිරීම සිද්ධ කළා. ඒ වගේම පක්ෂීන්ට පැවතුණු පියාසර කිරීමේ හැකියාව ඔවුන්ට අමතර වාසියක් වුණා.
ග්‍රහක ඝට්ටනය නිසා පෘථිවිය පුරාම ඇවිලුණු ලැබුගිනි භූමිකම්පා සහ ගිනිකුඩු පිපිරීම් වගේ දේවල් වලදී ඒ ස්ථානවලින් අනෙක් සතුන්ට වඩා වේගයෙන් නිවත් වෙන්න පක්ෂීන්ට මේ පියාසර කිරීමේ හැකියාව උපකාරී වුණා. ඒ වගේම ආහාර සහිත නව ප්‍රදේශ සොයා යාමේදී මේ පියාසර කිරීම ඒ කාර්ය පහසු කිරීම සිද්ධ කළා. ග්‍රාහක ඝට්ටනය නිසා තමන්ගේ ඩයිනසෝර ඥාතීන් සියලුම දෙනාම වඳ වී යන අවස්ථාවේදී පක්ෂීන්ට සර්වයිව් වෙන්න පුළුවන් වෙච්ච හේතුව නිශ්චිත නැති වුණත් විද්‍යාඥයන් විසින් අනුමාන කරන්නේ මෙන්න මේ කියන කාරණාවන් නිසා පක්ෂීන් මේ අහිතකර කාලය ජයග්‍රහණය කරන්න ඇති කියලා. එතෙක් පෘථිවිය පාලනය කරපු ඩයිනසෝරයන් මේ ග්‍රාහක ඝට්ටනයත් එක්ක වඳ වී ගියේ කොහොමද කියලා දැනගන්න ඔයාලට මෙන්න මේ වීඩියෝ එකේ පුළුවන්කමක් තියෙනවා. ඒ වගේම එදා පෘථිවිය පාලනය කරපු ඩයිනසෝරයන් යම්කිසි හේතුවක් නිසා ග්‍රාහක ඝට්ටනය මගින් වඳ වී නොකියා නම් ඔවුනුත් අද මිනිසුන් වගේ බුද්ධිමත් ජීවීන් කොටසක් බවට පත් වේද කියලා දැනගන්න ඔයාලට මෙන්න මේ වීඩියෝ එකේ පුළුවන්කමක් තියෙනවා.